කාර්මික ශිල්පීන් සියලු දෙනාටම සුබ දවසක්. ඔයාලා එකතු වෙලා ඉන්නේ SLEC YouTube channel එකත් එක්ක. ඉතින් අද වීඩියෝ එකෙන් ඔයාලත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙනවා normally open සහ normally close කියන push button කොහොමද වැඩ කරන්නේ කියලා. ඉතින් මේ වගේ වීඩියෝස් බලන්න කැමති නම් අපේ channel එක subscribe කරලා එකතු වෙන්න කියලා පුංචි ඉල්ලීමක් කරනවා. ඔයාලා දන්නවා motor control circuit නිර්මාණය කරන්න පරිපත හදන්න පරිපත නිර්මාණය කිරීම සඳහා මේ normally close සහ normally open push button වල කාර්ය නිසියාකාරව දැනගෙන ඉන්න ඕනේ. සාමාන්‍යයෙන් අපි ගෙදර තියෙන ස්විච් එකක් වගේ නෙවෙයි මේ push button වැඩ කරන ක්‍රමයක් තියෙනවා. ඉතින් මේ සඳහා ඔයාලට පෙන්වන්න මම LED lamp එකක් ගන්නවා. ඒ වගේම voltage 230 convert කරලා මම හදන්නේ ඔයාලට මේ push button වෙන වෙනම වැඩ කරන විදිහ සහ මේ push button වල වෙනස ඔයාලට මේ වීඩියෝ එකෙන් හඳුන්වලා දෙන්න. ඉතින් මම මේකේ ප්‍රධාන power supply එක neutral එක මම මේකදී බල්බ් එක ඩිරෙක්ට් නියුට්‍රල් එක විදිහට සම්බන්ධ කිරීමක් සිදු කරනවා. ඒ වගේම ප්‍රධාන ලයිව් කනෙක්ෂන් එක එහෙම නැත්නම් බේස් කනෙක්ෂන් එක ස්විච් එක හරහා තමයි බල්බ් එකට ලබා දෙන්නේ. ඉතින් මම හිතනවා මේ පරිපතය ඔයාලට ගොඩක් සරල වෙයි කියලා. ඉතින් මම මේ ක්‍රමය පාවිච්චි කරලා මේ රතු පාට ස්විච් එකට අපි කියනවා normally close එහෙම නැත්නම් අපි පරිපතයක් ඕෆ් කරගන්න ක්‍රියා විරහිත කරන්න පාවිච්චි කරන රතු පාට push button එක තමයි මේ තියෙන්නේ. අපි මේකට කියනවා normally close switch එකක් එහෙම නැත්නම් push button එකක් කියලා. ඉතින් මම මේකේ power supply on කරගත්තා. විදුලිය ලබා දුන්නා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් LED lamp එක දැල් වෙලා තියෙනවා. button එක press කරාට පස්සේ LED lamp එක off වීමක් සිද්ධ වෙනවා. එහෙත් switch එක අතහැරියම press කිරීම නැවතුනහම නැවත බල්බය දැල්වීමක් සිද්ධ වෙනවා. ඉතින් මේකේ මෙන්න මේ විදිහට සිම්බල් එකක් ගත්තොත් අපි මේකට කියන්නේ normally close කියලා. ඔයාලට මෙන්න මේ වගේ සිම්බල් එකක් දැක්කොත් මේකෙන් අදහස් කරන්නේ normally close contact point එකක් කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේක නිතරම සම්බන්ධ වීමක් වෙලා තමයි තියෙන්නේ. ඒ කියන්නේ විදුලිය එක පැත්තකින් ලබා දුන්නොත් normally අවස්ථාවේ නැත්තම් විදුලිය සම්බන්ධ කරලා තියෙන අවස්ථාවේ මේක දිගින් දිගටම විදුලිය සම්බන්ධ වීමක් සිද්ධ වෙනවා සහ contact point close වෙලා තමයි තියෙන්නේ. ඉතින් ඒකෙම කොළ පාට බටන් එක ගන්නවා. අපි මේකට නමින් කිව්වොත් normally open බටන් එක. එහෙම නැත්නම් අපි මේක පරිපතයක් ක්‍රියාත්මක කරන්න නැත්නම් ස්ටාර්ට් කරන්න තමයි පාවිච්චි කරන්නේ. දැන් මම මේකට power එක දීලා තියෙන්නේ. මේකෙදි වෙන්නේ අරකට ප්‍රතිවිරුද්ධ ක්‍රියාවක්. මේකෙදි බටන් එක ප්‍රෙස් කරොත් විතරයි බල්බ් එකට විදුලිය ගමන් කරන්නේ, බල්බ් එක දැල් වෙන්නේ. ඉතින් ඒක නිසා මේක අපි පාවිච්චි කරන්නේ ස්ටාර්ට් කරන්න. එහෙම නැත්නම් අපි පරිපතයක් ක්‍රියාත්මක කරන්න. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් දැන් මේ ස්විචස් දෙකේ වෙනස මොකක්ද කියලා. මේකේ සිම්බල් එක ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ විදිහට. එක පැත්තකින් විදුලිය ලබා දුන්නොත් අනිත් පැත්තෙන් විදුලිය සම්බන්ධ වීමක් සිද්ධ වෙන්නේ. අපි බටන් එක ප්‍රෙස් කරොත් විතරයි සම්බන්ධ වීමක් සිද්ධ වෙන්නේ. ඒ වගේම බටන් එක නැවත අතහැරියාම මේකේ ඕපන් වීමක් සිද්ධ වෙනවා. එහෙම නැත්නම් බල්බය ක්‍රියා විරහිත වීමක් සිද්ධ වෙනවා. ඉතින් මේ බල්බ් පාවිච්චි කරලා තමයි අපි කොන්ට්‍රැක්ටර්ස් අපි පාලනය කිරීමක් සිද්ධ කරගන්නේ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක පිළිබඳ දැනුමක් ආවා කියලා. ඉතින් ඔයාලට ඩියුවල් සර්කිට් එහෙම නැත්නම් 3 phase motor control circuit ඔයාලට මම ඊට කලින් වීඩියෝස් ඉදිරිපත් කරලා තියෙනවා. ඔයාලට ඒ වීඩියෝස් බලලා සම්පූර්ණ අවබෝධයක් ලබා ගන්න පුළුවන්. 3 phase motor controlling වලට අයත් වෙන practical wiring videos මම ඉදිරිපත් කරලා තියෙනවා. ඉතින් ඔයාලට මේ වීඩියෝ වල පිළිබඳව හොඳයි කියලා හිතනවා වීඩියෝ එක like කරන්න, තවත් එයාලට බලන්න share කරන්න, subscribe කරලා එකතු වෙන්න.